ලංකන් ගීක් ෂෝ එකට එහෙම නැත්නම් ඉමේෂා සන්දීප YouTube channel එකට ඔයගොල්ලෝ හැමෝම අදස් ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ ගොඩක් දෙනෙක්ට වැදගත් වෙන දෙයක් ගැන. ඉතින් මේ වෙනකොට හුඟක් දෙනෙක් ළඟ mobile phone එකක් එහෙම නැත්නම් laptop එකක්, computer එකක් මේ වගේ device එකක් ඔයගොල්ලෝ හැම කෙනෙක් ගාම වගේම මේ වෙනකොට තියෙනවා. ඉතින් මේ දේවල් ගැන කතා කරනකොට අපිට කතා නොකරම බැරි app එකක් තමයි Facebook app එක. එහෙම නැත්නම් FB app එක. ඉතින් මේ වෙනකොටත් ඔයාට FB account එකක් තියෙන්න පුළුවන්. නැත්නම් හදන්න බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඉතින් Facebook app එක use කරන එහෙම නැත්නම් use කරන්න බලාපොරොත්තු වෙන කට්ටියට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි. ඉතින් මේක පාවිච්චි කරන ගොඩක් අයට දෙන ප්‍රශ්නයක් තමයි කොච්චර පෙන්ස්ලා හිටියත් like වගේ දේවල් ලැබෙන්නේ නැහැ. ඉතින් දැන් ඔයාලට ඒකට worry වෙන්න ඕනේ නැහැ. ඉතින් අද මම කතා කරන්න ඒ ගැන. ඉතින් unlimited heart like ගන්න පුළුවන් app එකක් ගැන අද මම ඔයාලට කියලා දෙන්නම්. ඉතින් වැඩි කතාවක් නැතුව වීඩියෝ එකට යමු. ඉතින් අපි මුලින්ම app එක download කරගෙන ඉමු. මේ app එකේ link එක මම පහළ description එකේ දාන්න. ඒක click කරලා ගියහම මෙන්න මේ වගේ එකක් එයි. ඉතින් මෙන්න මේ වගේ විස්තර වගේක් ඔයාට මෙතනට ආවම බලා ගන්න පුළුවන්. active users ළඟින් තමයි මේකේ මේ like එහෙම ලැබෙන්නේ. spam වෙන්නෙත් නැහැ කියලා තියෙනවා. එක වතාවකට like 100ක් ගන්න පුළුවන් කියලා තියෙනවා. ඉතින් දැන් අපි app එක download කරගමු. ඉතින් දැන් මේ යට තියෙන OK බටන් එක ඔබන්න. ඉතින් ඔන්න අපි දැන් app එක download කරගෙන තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට දැන් app එක ඇතුළට යමු. මේ වගේ ලස්සනට මේ app එක on වෙනවා. දැන් ඔයාගේ Facebook account එකට log වෙන්න. ඉතින් ඔයාගේ Facebook එකේ නම හෝ email එක හෝ phone number එක ගහලා password එක දෙන්න. password එක හරියට බලන්න show කියන එක ඔබලා වටන්න නම් ආයි බලා ගන්න පුළුවන්. දැන් login දෙන්න. එන්න දැන් continue දෙන්න. right ඕන දැන් අපි account එකට log වුණා. මෙතන කොළ පාරට තියෙන custom like කියන එක click කරන්න. දැන් ඔයාලා මෙන්න මේ වගේ එකක් බලා ගන්න පුළුවන් වෙයි. like, love, haha, wow, sad, angry. මෙන්න මේ වෙන අපිට ගන්න පුළුවන්. interview post link කියන එකට ඔයාගේ post එකේ link එක දෙන්න. ඊට පස්සේ ඔයාගේ Facebook එකට ගිහලා ෆොටෝ එකක් upload කරලා ඒකේ link එක මේකට දාන්න. හැබැයි ෆොටෝ එක public දාන්න ඕන. ඉතින් ඔන්න මම ෆොටෝ එකක් දාලා දෙනවා කිසිම like එකක්වත් නැහැ. එහෙනම් ඔයාගේ post එකේ link එක copy කරගන්න. දැන් මේ link එක මෙතන paste කරන්න. මෙන්න මෙතන මේ I am not robot කියන එකේ ටික් එකක් දාන්න. Google එකෙන් අපි robot කෙනෙක්ද කියලා check කරන එක මේක සාමාන්‍යයෙන් Google එකේ හුඟක් ඒවා set වෙන. මේක දැන් buses කියලා තියෙන. ඉතින් අපිට බස් එකේ ඒවා ටික ටික් කරන්න තියෙනවා. verify කරා. right. දැන් ඒක හරි. දැන් submit දෙන්න. මේ වගේ පොඩි වෙලාවක් load වෙයි. මේ වෙලාව online ඉන්න set එකකට තමයි මේක මේ post එක යන්නේ. ඒ කියන්නේ FB එකේ online ඉන්න ඕනේ. right. දැන් හරි. 61ක් like ඇවිල්ලා තියෙනවා. අපි FB එකට ගිහිල්ලා බලමු.
ඔන්න දැන් ඔයාලට පේන්නේ මෙතන ලයික් 61ක් ඇවිල්ලා තියෙනවා. මේ වගේ එක දිගට ගන්නකොට ගොඩක් ලයික් අපිට ගන්න පුළුවන්. ඉතින් මේක ගොඩක් වටිනවා. ඔයා මොන හරි දෙයක් විකුණන්න ගියාම තමයි ඔයාට ඒක ගොඩක් දෙනෙක් අතරට යවා ගන්න පුළුවන්. මොකද මේක ලයික් කමෙන්ට් දාන්න ඇක්ටිව් යූසර්ස්ලා. එහෙම ලයික් කමෙන්ට් දාන කට්ටිය අපිට ඕනම් එයා රික්වෙස්ට් දාලා අපිට ෆ්‍රෙන්ඩ් ලෝනක් කරගන්න පුළුවන්. ඉතින් තප්පර 14න් 14 තමයි ඔයාට මේ ලයික් හાર્ට් වගේ දේවල් ගන්න පුළුවන් වෙන්නේ. කොහොම හරි උඩරම එකපාරකට ගන්න පුළුවන් ලයික් 100. ඉතින් කොහොමද අද වීඩියෝ එක? ඔයාගේ වීඩියෝ ඔයා ගාවටම ගෙන්න ගන්න. ඔයාලට තියෙන රතු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔක බෙල් අයිකන් එක ක්ලික් කරා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.